අද ලස්සන බේබි නෙස්ට් එකක් මහමු. රෙදි කොටස් දෙකට නමාගෙන මම පාවිච්චි කරනවා. ලේස් කොටන් වර්ගයෙන්ම තමයි මම මුද්‍රිත රෙද්ද හා තනි පාට රෙද්ද තෝරගෙන තියෙන්නේ. සෙන්ටිමීටර 33ක් පළලින් හා සෙන්ටිමීටර 100ක් දිගින් යුතු විදියට අපි ඊට පස්සේ ඉහළ සිට පහළට සෙන්ටිමීටර 20ක් ලකුණු කරමු. ඊට පස්සේ ඇතුළට සෙන්ටිමීටර 15ක් ලකුණු කරමු. ස්ථාන දෙකකින් මේ ආකාරයට ලකුණු කරලා රේඛාවකින් සම්බන්ධ කරගමු. පස්සේ ඒ කොටස කපලා ඉවත් කරගන්න ඕනි. දැන් ඒ විදිහටම පහළිනු සෙන්ටිමීටර 15ක් ඉහළට ලකුණු කරමු. ඊට පස්සේ එතන සිට ඇතුළට සෙන්ටිමීටර 15ක් ලකුණු කරලා ස්ථාන දෙකකින් රේඛාවකින් සම්බන්ධ කරගමු. ඒ රෙදි කොටසත් කපලා ඉවත් කරගන්න ඕනි. දැන් මේ තියෙන්නේ එසේ කපාගත්ත රෙදි කොටස් දෙක. දැන් අපි මුද්‍රිත රෙදි කොටස කපලා තියෙන ආකාරය බලමු. දිග ඇරලා මේ විදිහට තමයි පේන්නේ. තනි පාට රෙද්දත් ඒ විදිහටම තමයි දිග ඇරියට පස්සේ පේන්නේ. දැන් අපි මේ තනි පාට රෙද්දට ප්‍රිල් එක අල්ල ගන්න ඕනි. ඒ ප්‍රිල් අල්ලන ස්ථාන මම ඔයාලට පෙන්නන්නම්. මේ කොටසෙන් අපි ඉහළ සිට පහළට සෙන්ටිමීටර 20ක් ගත්ත කොටස තමයි අපි ලකුණු කරන්නේ. ඉහළ සිට පහළට සෙන්ටිමීටර 5ක් මාක් කරන්න. අනෙක් පැත්තනොත් ඒ ආකාරයටම සෙන්ටිමීටර 5ක් ලකුණු කරගන්න. ඊට පස්සේ අපි ඒ ලකුණු කරගත්ත ස්ථානයේ සිට අනෙක් පැත්තේ ලකුණු කරගත්ත ස්ථානය දක්වා මේ ප්‍රිල් එක අල්ල ගන්න ඕනි. දැන් අපි මෙතන සිට මේ දක්වාත් ඊට පස්සේ පහලින් මෙන්න මේ කොටසටත් ඊට පස්සේ මෙන්න මේ ස්ථානයෙන් මේ දක්වාත් අපි ප්‍රිල් අල්ල ගන්න ඕනි. මේ තියෙන්නේ ප්‍රිල් අල්ල ගත්තට පස්සේ පේන ආකාරය. ඊට පස්සේ අපි මෙන්න මේ මුද්‍රිත රෙදි කොටස හොඳ පිට ඇතුල් පැත්තට වෙන විදියට පින් කරන්න ඕනි. වටේම පින් කරගත්ත මම මේ ලකුණු කරගන්න ස්ථාන පමණක් මහ ගන්න ඕනේ. මේ දක්වා මේ ස්ථානය මහ ගන්නේ නැහැ. පස්සේ මෙන්න මේ ස්ථානයේ සිට
මේ මම පෙන්නන ස්ථානය දක්වා මහගන්න ඕනි. මෙතන ඉඳලා මේ කොටස මහන්නේ නැහැ අපි. මේ ටික මහගන්නවා. මෙතන ඉඳලා මෙන්න මේ දක්වා විවරය තියලා ඊට පස්සේ එතන ඉඳන් මෙන්න මේ දක්වා මහගන්න ඕනි. මේ කොටස මහන්නේ නැහැ. මේ තියෙන්නේ අපි මහගත්තට පස්සේ ඔබට පේනවා ඇති මම ඉතුරු කරපු විවර කොටස්. දැන් අපි හොඳ පිට හරව ගමු. දැන් මේ හොඳ පිට හරව ගත්තට පස්සේ පේන ආකාරය. දැන් අපි මැද්ද මම ලකුණු කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. පස්සේ මේ විවරය තියලා තියෙන ස්ථානයෙන් මෙන්න මේ කොටස මහගන්නේ නැහැ අපි. මෙන්න මේ ස්ථානයේ සිට මෙන්න මේ දක්වා අපි මහගන්න ඕනේ. මැදිනුත් මම මහලා තියෙනවා රේඛාවක්. ඊට පස්සේ අපි මේ කොටස් වලට පැඩින් පුරව ගමු අපි. මුලින්ම මෙන්න මේ කොටසට අපි පුරවමු. හොඳින් පැඩින් පුරව ගන්න. එකම මට්ටමකට එන ආකාරයෙන් ඒ විදිහට පැඩින් පුරවල පින් කරගන්න ඕනි. මහ ගන්න ලේසි. ඒ විදියට අපි ඉතුරු කරපු විවර කොටස් වලින් පැඩින් සෑම ස්ථානයකටම පුරවගෙන අපි ඕපන් එක මහ ගන්න ඕනේ. මැද කොටසටත් ඒ විදියටම පුරව ගන්න. ඊට පස්සේ මෙන්න මේ රේඛාව මහ ගන්න ඕනේ අපි විවරයේ තිබ්බ තැනින්. ඔබට මැද කොටස මේ ආකාරයට මහන්නේ නැතුව නිකන් පැඩින් පුරව ගන්නත් පුළුවන්. මම මේ පෙන්නන ආකාරයෙන් පැඩින් පුරවලා තියෙන්නේ. මේ විවරය මහගෙන තියෙනවා මම. දැන් අපි මෙන්න මේ ස්ථානයට පැඩින් පුරව ගමු. පැඩින් පුරවලා මේ විවරය මහ ගන්න. දැන් අපි මහගෙන පැඩින් පුරවලා ඉවරයි. දැන් මේ විදියට ඉදිකටු නූල් අමුණලා මම පෙන්නන ආකාරයට තනින් තනින් මහ ගන්න. එතකොට කුෂන් එකක් ආකාරයට තමයි මැද කොටස හැදෙන්නේ. මේ පේන්නේ මේ විදිහට මහගත්තට පස්සේ මේ අනෙක් පැත්ත දැන් අපි හතර පැත්තෙන්ම මහ ගන්න හදන්නේ මේ විදිහට මුළු. හොඳින් බලන්න මම ඉදිකටු නූල් පාවිච්චි කරලා තමයි මහන්නේ. මේ විදිහට හතර පැත්තෙන්ම මහ ගන්න.
දැන් මම වැඩි අලංකාරයක් ගේන විදියට බෝ එකක් හදාගන්න හදන්නේ. බලන්න දිග සෙන්ටිමීටර් 20ත් පළල සෙන්ටිමීටර් 14ක් වෙන විදියට මම රෙදි කොටස් ස්පන්ජ් ෂීට් එකක් දාලා හදාගෙන තියෙනවා. දෙපැත්තට මම පයිපින් කොටසක් අල්ලනවා. ඊට පස්සේ මේ ලේස් වලිනුත් රැලි කරලා අල්ලනවා දෙපැත්තටම. දැන් මේ පේන්නේ මේ විදිහට සකස් කරගත්ත කොටස. අපි දැන් බෝ එක හදාගමු. මේ කොටස් දෙකට නමලා අපි මැද්ද ලකුණු කරගමු. මේ මැද්දෙන් රේඛාවක් වගේ නූල් අදින්නේ මම. ඔයාලා පැන්සලකින් රේඛාවක් ඇඳගත්තොත් පහසු වේවි මේ විදිහට මහගන්න. දැන් මෙන්න මේ විදිහට ඇදලා වටේට නූල කරකවලා ගැට ගහ ගන්න ඕනේ. දැන් මම අලංකාර කරලා තියෙනවා මැද්ද බටන් එකක් අල්ලලා. මේ විදිහට හතර කොනේම මේ බෝ එක තියලා අලව ගන්නත් පුළුවන්. නැත්තම් මහ ගන්නත් පුළුවන් ඔයාලට. මේ විදිහට තමයි අලව ගත්තට පස්සේ පේන්නේ. මම මේ මැද්දටත් එකක් අල්ලගෙන තියෙනවා. දැන් මේ පේන්නේ අපි සකස් කරගත්ත අලංකාර බේබි නෙස්ට් එක.